ඔන්න ඉතින් මේ දවස්වල අපි වීසා ඉෂූ කරනවා අපේ Apple farm එකේ Apple කඩන්න කැමති නම් ඔයාලත් එන්න කැනඩාවට. Hello everyone, welcome to Rushana Ikram YouTube channel. ඔන්න ඉතින් Apple කඩන සීසන් එක තමයි කැනඩාවේ මේ දවස්වල තියෙන්නේ. අපි ගියා ෆාම් එකකට. මේ ෆාම් එකේ Apple විතරක් නෙමෙයි, ස්ට්‍රෝබෙරි පිකින්, බ්ලූබෙරි පිකින්, ටොමැටෝස්, ඒ වගේම Apple, ලස්සනම ලස්සන සන්ෆ්ලවර් ෆීල්ඩ් එකකුත් තියෙනවා. ඉතින් අපි ගියා මේ ෆාම් එකට වීකෙන්ඩ් එකේදී. ඇත්තටම අපි ගියේ ඇපල් සීසන් එක, ඇපල් පිකින් සීසන් එක ඕපන් කරපුම කාලේ වගේ. ඉතින් ලොකුවට සෙනඟ හිටියේ නැහැ. ලැවන්ඩර් සීසන් එක නම් ඉවරයි. ඉතින් අපි සන්ෆ්ලවර් ෆීල්ඩ් එකට ගියා. මේ වගේ ලොකු සන්ෆ්ලවර් ෆීල්ඩ් එකක් එහෙ තිබ්බා. හරිම ලස්සනයි ඉතින්. ලංකාවේදී නම් අපි දන්නේ කොළ ඇපලුයි රතු ඇපලුයි කියලානේ. මෙහෙ එහෙම නෙමෙයි, එක එක නම් වලින් ඇපල් වර්ග තියෙනවා. ඉතින් ගොඩාක් ලොකු වෙරයිටි එකක් තිබ්බා මෙතන. හැම ෆීල්ඩ් එකෙන්ම, ඒ කියන්නේ අපිට හැම වෙරයිටි එකෙන්ම ඇපල් පික් කරන්න දෙන්නේ නැහැ. ඒවට වෙනම ෆීල්ඩ්ස් තියෙනවා. ඉතින් ඇත්තටම අපි මෙතනදී අපිට ඇපල් කඩාගෙන කාලා රසයි නම් අපිට ඒවා කඩා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහේ බෑග් එකකට පර්චේස් කරගන්න පුළුවන්. එක එක සයිසස් වලින් තියෙනවා, බෑග් සයිසස් දෙකක් තියෙනවා. ඉතින් ඇත්තටම හරිම ෆ්‍රෙෂ්. ඇත්තටම ජීවිතේ ඇපල් ගහකින් ඇපල් ගෙඩියක් කඩාගෙන කන්න පුළුවන් කියලා හිතුවේ නෑ. ඉතින් එක්ස්පීරියන්ස් එක ඇත්තටම මරු. Red Delicious, Honey Crispy, Polar Red වගේ එක එක varieties වලින් ඇපල් තියෙනවා. ඒවල රසත් එකින් එකට වෙනස්. ඇත්තටම මාර රසයි. හොඳ එක්ස්පීරියන්ස් එකක්. ඉතින් මෙතන මේ ෆාම් එකේ වෙනම ප්ලේ ලෑන්ඩ් එකක් තියෙනවා පොඩි අයට සෙල්ලම් කරන්න. ඉතින් ගොඩාක් හොඳ ෆන් එකක් ගන්න පුළුවන් තැනක්. ඉතින් අපේ Apple picking experience එක තමයි මේ වීඩියෝ එකෙන් ෂෙයා කරන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් එයාලගේ සමර් මාකට් එකෙන් බඩු ගන්න. Thank you for watching.